එනවද මාත් එක්ක චූටි රවුමක් යන්න? කොහෙද දන්නවද? සුරංගනා ලෝකෙකට. ඇත්තටම ඉතින් මේ ටික දැක්කහම අපිටත් හිතෙන්නේ සුරංගනා ලෝකෙකට ගියා කියලා තමයි. මේවා ඒ තරම් ලස්සනයි. බලන්නකෝ පාට පාටින් හැඩ වෙලා තියෙන අපූරුව. ඉතින් ඇත්තටම එකින් එක ඇඳුම් මහලා බැලුවත් මේ වගේ ඔක්කොම ටික වෙනස් වෙනස් පාට ගොඩක් මෙහෙම එක ළඟට දාලා හැඩ බලනකොට ඒකේ ලස්සන කියලා නිම කරන්න බෑ. ඉතින් මං හිතන්නේ මේ දකින්නේ මෙච්චර කාලෙකට මම කරපු ලස්සනම ලස්සන කලෙක්ෂන්ස් වලින් තවත් එකක්. මේ තියෙන්නේ මං ගොඩාක් ආසාවෙන්ම කරපු ලස්සනම ලස්සන පේන්ටින්ග්ස් කිහිපයක්. ඉතින් මේ හැම එකක්ම ඔයාලත් එක්ක කතා කරලා කස්ටමර්ට කැමති වෙච්ච විදිහට කස්ටමර් කියපු හැම දෙයක්ම එකතු කරලා කරපු ලස්සනම ලස්සන නිර්මාණ. ඉතින් සමහර වෙලාවට හිතනවට වඩා ලොකු කාලයක් මේ හැම ඇඳුමක්ම ඉවර කරන්න අපිට ලොකු ටයිම් එකක් යනවා. ඉතින් එහෙම වෙලා තියෙන්නේ මොකද මේ පුංචි පුංචි ඩීටේල්ස් ගොඩක් එකතු කරලා තමයි අපි මේ වගේ ලස්සනම ලස්සනට ඔයාලට මේ ඇඳුම් ටික ඉතින් නිර්මාණය කරලා දෙන්නේ. බලන්නකෝ අද වීඩියෝ එක චුට්ටක් දිගයි. ඒ වුණාට බලන්නකෝ ලස්සනයිද කියලා පේන්ටින්ග්ස් කරන තැනේ ඉඳලා අවුට්ෆිට්ස් ටික රෙඩි වෙච්ච හැටි. බලන්නකෝ ඉතින් කොහොමද කියලා. අකුරු කියවන්න යන පුංචි පැංචියන්ට වගේම ලංකාවෙන් ඈත ඉන්න බබාලට යන ඇඳුමුත් මෙතන තියෙනවා. ඉතින් මං හැමදාම කියනවා වගේ මේ හැම ඇඳුමක් එක්කම තියෙන්නේ ආදරේ. ඉතින් ඇත්තටම මේක ආදරේ පිරිච්ච ලස්සනම ලස්සන සුරංගනා ලෝකයක්. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සනටම ලස්සනට ඇඳුම් අපිට කියලා නිර්මාණය කරගන්න ඕනේ නම් අපිට කතා කරන්න. අපේ පේජ් එකේ තියෙන WhatsApp numbers වලට වගේම ඔයාලට කැමති විදිහකට මැසේජ් හරහා හරි WhatsApp වලට හරි කෝල් කරලා හරි අපිට කතා කරන්න. ඉතින් ගිහින් එන්නම්. ආදරෙයි ඔයාලා හැමෝටම..